හරි අපේ කලින් වීඩියෝ එකේ අන්තිම වීඩියෝ එකෙන් කතා කරා අපේ පස්වෙනි ටොපික් එක ඒක තමයි y = ax + b ෆෝම් එකේ ෆන්ක්ෂන්ස් වල graph කොහොමද අඳින්නේ ඒවයේ ප්‍රොපර්ටිස් කොහොමද කියලා කලින් වීඩියෝ එකේ මෙන්න මේ ටොපික් එක තමයි කතා කරේ අපිට ඊළඟට කතා කරන්න තියෙනවා මෙන්න මේ ටොපික්ස් තුන. හයවෙනි ටොපික් එක තමයි finding the interval of values of x corresponding to an interval of values of y. ඒ කියන්නේ අපිට y ගේ interval එකක් දීලා කියනවා මෙන්න මේ y ගේ interval එකට අදාළ x ගේ x values තියෙන interval එක හොයලා දෙන්න. එහෙම හොයන්න කියන්නේ මෙන්න මේ y equals ax squared plus b form එකේ function වල graph එකක් දීලා තමයි හොයන්න කියලා කියන්නේ. ඊළඟට මේ topic එකෙන් ඊළඟ හතරේ topic එකෙන් කියනවා ax squared plus b equals 0 form එකේ equation එකක roots හොයන විදිහ මෙන්න මේ form එකේ functions පාවිච්චි කරලා. ඊළඟට අන්තිම ටොපික් එකකින් අපි කතා කරනවා graph එකක vertical displacement එක කොහොමද බලන්නේ කියලා. ඒක මේක නම් vertical displacement එක නම් මම කලින් වීඩියෝ එකේ කියලා දුන්නා. අපි ආයිමත් ඒ ගැන කතා කරමු. අපි යන් අපේ 6 වෙනි ටොපික් එකට y ගේ interval එකක් දීලා ඒ interval එකට අදාළ x ගේ values හොයන topic එක. Right. Finding the interval of values of x corresponding to an interval of values of y. හරි. මම ගත්ත example එක අපේ function එක තමයි y equals x squared minus 3. හරි. අපිට කියනවා y less than 6 මෙන්න මේ condition එක satisfy වෙන x values සහිත interval එක නැත්නම් x values තියෙන interval එක හොයලා දෙන්න කියලා. මෙන්න මේක තමයි අපේ function එක y equals x squared minus 3. ඒ function එකේ y values higher කියන value එකට වඩා කුඩා වෙන interval එකට අදාළ x values ගේ x values වල interval එක හොයලා දෙන්න කියන්නේ. මේක කිසිම අමාරුවක් නැහැ. ඔයගලන්ට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ graph එක ඇඳගන්න. එතනින් එහාට වැඩේ හරිම ලේසි. අපි මුලින්ම මෙන්න මේ graph එක මේ function එක graph කරමු. plot කරමු. y equals x squared minus 3. කොහොමද plot කරන්නේ? x values ටික දාගන්න. x squared ගන්න. එන උත්තර වලින් minus 3 දාන්න නැත්නම් 3ක් අඩු කරන්න. ඊට පස්සේ final answer එක එන්නේ y values. ඊට පස්සේ x value එකයි y value එකයි එකට ලියලා හැම point එකේම coordinates ගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ function එක plot කරන්න. ඔයගලන්ට මෙන්න මේ විදිහට plot එක එනවා graph එක. parabola එකක් එනවා. දැන් අපි කලින් කතා කරානේ y equals ax squared plus b form එකේ functions කොහොමද graph කරන්න කියලා. එහෙනම් මේ ඇවිල්ලා y equals ax squared plus b form එකේ function එක. මෙතන a වෙන්නේ 1. එයා positive value එකක් හින්දා ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. ඔයගලන්ට දැන් ඉන්නේ minimum point එකක් සහිත parabola එකක්. සහ මෙතන plus b වෙනුවට ඉන්නේ minus 3. එහෙනම් මම කිව්වා මෙතන minus වුණොත් පහළට 3ක් තමයි graph එක shift වෙන්නේ. මෙතන plus වුණොත් plus 3 තිබ්බොත් උඩට 3ක් shift වෙනවා. දැන් මෙතන ඔයගලට graph එක හිතින් අවවා ගන්න පුළුවන් අඳින්නේ නැතුවම එකක් තමයි minimum point එකක් ඉන්නේ. මෙතන a කියන coefficient එක positive හින්දා අනිත් එක minus 3 හින්දා 3ක් යටට බැහැලා තියෙන්න ඕනේ parabola එක. මෙන්න මේ විදිහට minimum point එකක් තියෙනවා minus 3 හින්දා 3ක් පහතට වැටිලා. මේ ඊට පස්සේ graph එක මේ විදිහට ගත්තට පස්සේ අපි බලමු අපේ condition එක මොකද්ද කියලා.
condition එක y less than 6 වෙන x ගේ values තියෙන interval එක හොයන්නයි තියෙන්නේ. හරිද? අපි බලමු y less than 6 වෙන area එක මොකක්ද කියලා. මුලින්ම ඔයගලන්ට කරන්න තියෙන්නේ ඕගොල්ලෝ හොයාගන්න 6 කියන point එක. හරි. මේ තියෙන්නේ y axis එකේ 6 කියන්නේ මෙතන. ඒක හරහා ඕගොල්ලෝ මෙන්න මේ විදිහට කඩඉරිය ඇඳ ගන්න. නැත්තම් line එකක් නිකන් ඇඳ ගන්න. දැන් ඔයගල ගාව graph එක තියෙනවනේ parabola එක. ඔයගලන්ට ඕනේ y values නැත්තම් y values 6 වලට වඩා කුඩා වෙන x ගේ interval එක ගන්න. එතකොට මුලින්ම කරන්න ඕනේ y equals 6 කියන line එක ඇඳ ගන්න. මෙන්න මේ විදිහට. y equals 6. හරි. ඊට පස්සේ y equals 6 කියන line එක ඇඳලා පස්සේ ඔයගලන්ට තියෙන්නේ දැන් condition එක බලමු අපි. මෙතන condition එක ඇවිල්ලා y values කුඩා වෙන්න ඕනි 6ට වඩා නැත්නම් less than 6. එතකොට අපි එන්නේ ඒරියා එක හොයාගන්න ඕනි. මේ y values 6 වලට වඩා කුඩා වෙන ඒරියා එක තමයි මෙන්න මේ තියෙන්නේ. මේ graph එක තද පාටට කරලා තියෙන්නේ y values 6 වලට වඩා කුඩා වෙන part එක. හරි? දැන් ඔයගලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙහෙම y equals 6 කියන line එක ඇන්දනේ. ඒ line එකයි ඔයාලගේ parabola එක graph එකයි cross වෙන point එකක් මෙන්න මෙහෙම හම්බෙනවනේ. y equals 6 කියන line එකයි ඔයාලගේ parabola එකයි cross වෙන මෙන්න මේ points දෙක ළඟින් පහතට x axis එකට මෙන්න මේ විදිහට lines දෙකක් ගහන. මේ cross වෙච්ච point දෙකෙන් පහතට හරි කෙලින් x axis එකට lines දෙකක් අඳින්න. ඊට පස්සේ එහෙම lines දෙකක් ඇඳම ඕගලන්ට මෙන්න මෙහෙම point දෙකක් හම්බෙනවා x axis එකෙන්. මම ආයි මුලින් ඉඳන් කියන්නම් මොකද්ද කරේ අපි y equals 6 කියන line එක ඇඳා. ඒ line එකයි ඔබලන්ගේ graph එක එහෙම නැත්නම් parabola එකයි cross වෙච්ච මෙන්න මේ points දෙකේ ඉඳලා පහතට x axis එකට lines දෙකක් ගැහුවා. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ x axis එකෙන් points දෙකක් හම්බෙනවා -3 +3. එතකොට ඔයගලන්ට පැහැදිලි වෙනවා මේ y axis එකේ 6 වලට වඩා පහතින් තමයි මෙන්න මේ තද පාට කරලා තියෙන graph එකේ කොටස තියෙන්නේ. ඒ graph එකේ කොටස විහිදලා තියෙන්නේ x axis එකේ -3 ඉඳන් +3 වෙනකන් විතරයි. මේ -3 පැනලත් නැහැ +3 පැනලත් නැහැ මේ පැත්තට. මෙතනින් -3 වලින් මේ පැත්තට පැනලත් නැහැ. මෙතන +3 වලින් මේ පැත්තට පැනලත් නැහැ. එහෙනම් ඔයගලගේ graph එක y values graph එකේ y values 6 වලට වඩා කුඩා වෙන ප්‍රාන්තය විහිදිලා තියෙන්නේ x axis එකේ -3 ඉඳන් +3 වෙනකන් විතරයි. එහෙනම් y කුඩා නැත්නම් y less than 6 වෙන interval එකට අදාළ x axis එකේ interval එක වෙන්නේ -3 to +3. ඔයගලන්ට එහෙනම් answer එක මෙන්න මේ විදිහට ලියන්න පුළුවන්. මෙන්න මේ y less than 6 කියන condition එක satisfy වෙන x ගේ interval එක වෙන්නේ -3 ඉඳන් +3 වලට. ඒ කියන්නේ -3 වලට වඩා x විශාල වුණොත් +3 වලට වඩා x කුඩා වුණොත් අන්න ඒ වෙලාවේදී ඔගලන්ගේ y values නැත්නම් function values 6 වලට වඩා කුඩා වෙනවා. ඒක තමයි මේකේ තේරුම. අපි තව example එකක් බලමු ඔගලන්ට තේරෙයි. එතකොට මේකේ කියනවා මෙන්න මේ function එක x squared minus 4 කියන function එකේ x values හොයන්නලු y greater than or equal 0 වෙන. අපි බලමු අපි මුලින්ම graph එක plot කරගෙනමු. මෙන්න මේ විදිහට table එක අඳින්න මුලින්ම x values ගන්න x squared හොයන්න x squared values වලින් 4ක් අඩු කරලා y values ගන්න pair wise විදිහට ඒ values ලියලා
පොයින්ට්ස් වල කෝඩිනේට්ස් ලියාගන්න ඊට පස්සේ graph එක plot කරාම මෙන්න මේ විදියට එනවා ඔගලන්ගෙන් පළවෙනි ප්‍රශ්نين අහලා තිබුණේ y greater than or equal 0 වෙන x ගේ interval එක හොයලා දෙන්න කියලා අපි බලමු y greater than or equal y 0 greater than or equal 0 y 0 වෙන්නේ මෙන්න මෙතනදී එනම 0 හරහා ලයින් එක ඇන්දොත් 0 වලට වඩා වැඩි වෙන්න එපයි y greater than or equal 0 නේ එහෙනම් දැන් මෙතන equal කතාවක් තියෙනවා දැන් කලින් අපිට y less than or equal තිබුණේ y less than 6 විතරයි තිබුණේ ඒ හින්දායි මෙතන කඩේරියන්නේ නැත්තම් solid line එකක් තමයි අඳින්න ඕනේ සහ මෙතන interval එක අපි ලියුවේ -3 වලට වඩා x විශාලයි කුඩයි 3යි 3ට වඩා x කුඩයි කියලා විතරයි මෙතනදී අපි equal කියන කතන්දරේ කිව්වේ නැහැ හේතුව අපෙන් අහලා තිබ්බේ y less than 6 මිසක් y less than no equal 6 නෙමෙයි ඒ හින්දා අපි මෙතනට x greater than o equal 3 x less than o equal 3 කියලා sorry x greater than o equal minus 3 එහෙම නැත්තම් x less than o equal 3 කියලා ලිව්වේ නැහැ හේතුව මෙතන equal කතන්දරේ තිබ්බේ නැති හින්දා මෙතන මේවටත් අපි equal sign එක දැම්මේ නැහැ ඒ හින්දා මෙතන ඒ වුණාට අපෙන් අහන්නේ y greater than or equal. එහෙනම් මෙතනදී අපිට y 0 වලට වඩා වැඩි වෙන graph එක තියෙන මෙන්න මේ කොටස් දෙක. ඔයගලන්ට පේනවා මේ y කියන්නේ y 0 වෙන්නේ මෙන්න මේ x axis එක උඩදී 0 වලට වඩා වැඩි වෙන්නේ මෙන්න මේ graph කොටසේදී. මෙන්න මේ part එකේදී. එතකොට කෝ x interval එක මේ condition එක satisfy වෙන. දැන් y equal 0 මේ ලයින් එකනේ. ඊට වඩා වැඩි කියන්නේ මෙන්න මේ උඩ ටික උඩ කොටසනේ. එහෙනම් අපි මේ උඩ කොටසට අයිති x values ටික ලියන්න ඕනේ. x -2 වලට වඩා කුඩා වුණොත් graph එකේ y values 0 වලට වඩා වැඩි වෙනවා. අනිත් අතට x +2 වලට වඩා විශාල වුණොත් මෙන්න මෙතන ඉඳන් මේ පැත්තට යනකොට graph එකේ y values 0 වලට වඩා වැඩි වෙනවා මං ආයෙත් කියන්නම් x -2 වලට වඩා අඩු වෙගෙන යනකොට graph එකේ y values 0 වලට වඩා වැඩි වෙනවා ආයිමත් x +2 වලට වඩා වැඩි වෙනකොට graph එකේ y values 0 වලට වඩා වැඩි වෙනවා එහෙනම් x ගේ interval එක අපිට මෙන්න මේ විදිහට ලියන්න පුළුවන් x -2 වලට වඩා කුඩා හෝ සමාන වෙනට නැත්නම් x less than or equal -2 or x greater than or equal -2 වෙනකොට graph එකේ y values 0 වලට වඩා වැඩි හෝ සමානයි මම හිතනවා මේ answer එක පැහැදිලි කියලා ගත්ත විදිහ අපේ දෙවැනි ප්‍රශ්نين අහලා තියෙන්නේ what is the interval of values of x for which the function is increasing positively function එක positively increase වෙන x values වල interval එක අහන්නේ function එක කියන්නේ හැමතිස්සෙම අපේ graph එක එහෙම නැත්නම් y values function එක positively increase වෙන්න ඕනේ ඒ කියන්නේ මෙන්න මේක positively increase වෙනවා එන්න එන්න පොසිටිව් වැලියුස් වල අගේ වැඩි වෙනවා මේ පොසිටිව්ලි ඉන්ක්‍රීස් වෙනවා එහෙනම් ඊට අදාළ x ගේ ඉන්ටර්වල් එක x greater than or equal 2 එතකොට ආන්සර් එක අපිට ලියන්න පුළුවන් x greater than 2 equal දෙමත් ප්‍රශ්නයක් නැහැ ඊළඟට අපි අහනවා what is the interval of values of x for which the function is decreasing positively then positively decrease වෙන x interval එක අහනවා හැමතිස්සෙම function එකේ positive කියන්නේ
උඩ. නෙගටිව් කියන්නේ යට. පොසිටිව්ලි ඉන්ක්‍රීස් වෙනවා නම් මේ පැත්ත, පොසිටිව්ලි ඩික්‍රීස් වෙනවා නම් මේ පැත්ත. මේ උඩ ඉඳන් තමයි අපි ෆන්ක්ෂන් එක ග්‍රාෆ් එක දිගේ යන්නේ. එතකොට මේ පොසිටිව්ලි ඩික්‍රීස් වෙවි යන්නේ. පොසිටිව් වැලියුස් අඩු වෙගෙන යනවා. එහෙනම් පොසිටිව්ලි ඩික්‍රීස් වෙන ඉන්ටර්වල් එක මොකක්ද? x less than minus 2. x less than minus 2. මෙන්න මේ ආන්සර් එක. ඊළඟට ඊළඟ ක්වෙස්චන් එකේ තියෙන්නේ what is the interval of values of x for which the function is increasing negatively? Negatively increase වෙන x ගේ interval එක. Negatively increase වෙන්න ඕනි. ඒ කියන්නේ increase කියන්නේ මේ පැත්ත නෙමෙයි, negatively increase වෙන්නේ. ඔගලන්ට පේනව ඇති negatively increase වෙන්නේ මේ පැත්ත, negatively decrease වෙන්නේ මේ පැත්ත. අපි ෆන්ක්ෂන් එක දිගේ යනකොට decrease වෙන්නේ මේ පැත්ත. ඒකත් negatively decrease වෙන්නේ මේ පැත්ත, negatively increase වෙන්නේ මේ පැත්ත. එහෙනම් negatively increase වෙන්නේ මෙන්න මේ කෑල්ලේදී. ඒ කෑල්ලේදී x ගේ interval එක x greater than 0 less than 2. මෙන්න මේ interval එක අපි කියවන්නේ x greater than 0 less than 2. එහෙනම් ඒකේ ආන්සර් එක තමයි මෙන්න මේක, x greater than 0 less than 2. ඊළඟට අන්තිම ප්‍රශ්නෙක අපි අහලා තිබ්බේ negatively decrease වෙන x ගේ interval එක negatively decrease වෙන්නේ මෙන්න මේ කොටසේදී. ඒ කොටසේදී x ගේ interval එක මේක, x greater than 2 less than 0. x greater than 2 less than 0. මම හිතනවා ඒක පැහැදිලි වුණා කියලා ඔයගලන්ට. example එක අපි යමු අපේ ඊළඟ topic එකට. ඊළඟ topic එකෙන් කියන්නේ අපි කොහොමද roots හොයන්නේ මෙන්න මේ form එකේ equation එකක. දැන් මේ form එක දැක්කම ඔයගලන්ට පේනවා x squared plus b කියන්නේ මෙන්න මේ ආකාරයේ function එකක්. ඒක අපි equation එක බවට පත් කරලා තිනවා. මෙන්න මේ ax squared plus b කියන එක 0 වලට equal කරලා මේක ඉක්වේෂන් එකක් බවට පත් කරලා තිනවා. මේ જાතිය ඉක්වේෂන් එකක රූට්ස් හොයන්නයි යන්නේ. රූට්ස් කියන්නේ මෙන්න මේ જાතිය ඉක්වේෂන් එකක x ට ගන්න පුළුවන් වැලියුස් තමයි රූට්ස් කියන්නේ. මම හිතනවා ඔයගොල්ලෝ මේ වෙද්දි එක ඉගෙනගෙන ඇති කියලා. හැමතිස්සෙම ඕනෑම ඉක්වේෂන් එකක රූට්ස් කියන්නේ x ගේ x ට අපි වැලියුස් හොයනවා කියන එක. x කියන්නේ එතන ඉන්න variable එකේ values. අපි මේක solve කරාම අපිට final එන answers තියෙන x ට values එනවනේ. අන්න ඒ values අපි graph එකකින් හොයන්න තමයි යන්නේ. graph එකකින් හොයන්න තමයි යන්නේ මේ පාඩමේදී. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මුලින්ම මම ගත්තා example එකක් x squared minus 4 equals 0 කියන function එකේ නැත්තම් equation එකේ roots හොයන්න තමයි යන්නේ. ඔයගලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ steps ටික. මුලින්ම මෙන්න මේ equation එකේ 0 නැතුව මේ පැත්ත තියෙන්නේ අපේ left hand side එක x squared minus 4 නේ. ඒක සමාන කරන්න y equals x squared minus 4. දැන් මේක ඔගොල්ලෝ ෆන්ක්ෂන් එක මේ ෆන්ක්ෂන් එක ග්‍රාෆ් එකකට ගන්න. මේක ප්ලොට් කරලා ග්‍රාෆ් එක ඇඳ ගන්න. ඔගොල්ලෝ දන්නවා දැන් තමයි ග්‍රාෆ් එක අඳින විදිහ. x ට වැලියුස් දැම්මා, x ස්ක්වයර්ඩ් හෙව්වා, ඒ ආන්සර්ස් වලින් හතරක් අඩු කරලා y වැලියුස් ගත්තා, පොයින්ට්ස් ටික ලියාගත්තා ග්‍රාෆ් එක ඇඳලා. ග්‍රාෆ් එක ප්ලොට් කරා. එහම ප්ලොට් කරාම මේ විදිහට ඔගොල්ලන්ට ග්‍රාෆ් එක එයි. ඊළඟට අපිට ඕනේ මෙන්න මේ ඉක්වේෂන් එකේ x ගේ රූට්ස් හොයන්න. එහෙනම් ඒක අපි ග්‍රාෆ් එක ඇසුරින් හොයද්දී ඕගලන්ට ආන්සර්ස් දෙක එන්නේ මෙන්න මේ විදිහට. ඕගොල්ලෝ මේ ග්‍රාෆ් එක ප්ලොට් කරාට පස්සේ මෙන්න පැරබෝලයක් එනවනේ. ඒ පැරබෝලා එක x ඇක්සිස් එක ක්‍රොස් කරන පොයින්ට්ස් දෙක තමයි ඔයාලගේ x squared minus 4 equals 0 equation එකේ roots දෙක වෙන්නේ. මම ආයි කියන්න x squared minus 4 කියන
minus 4 equals 0 කියන equation එක එකේ roots හොයනකොට මුලින්ම මෙන්න මේ x squared minus 4 කියන graph එක ඇඳලා ඒ graph එක එහෙම නැත්නම් parabola එක x axis එක cross කරන points දෙක හොයාගන්න. හොඳට මතක තියාගන්න x axis දෙක මේ cross කරන points දෙක තමයි අපිට ඕනේ. ඒ points දෙක තමයි ඔබලගේ අර equation එකේ roots දෙක වෙන්නේ. එහෙනම් x equals minus 2, x equals plus 2 තමයි ඔබලගේ මෙන්න මේ equation එකේ roots දෙක වෙන්නේ. එකම එක හරිම ලේසි මුකුත්ම නෙමෙයි කරන්න තියෙන්නේ මෙන්න මේ equation එකේ left hand side එක graph එකක් විදිහට ගන්න. ඒ graph එක x axis එක cross කරන points දෙක තමයි roots දෙක වෙන්නේ. එහෙනම් අපිට answer එක මෙන්න මේ විදිහට ලියන්න පුළුවන්. X squared minus 4 equals 0 equation එකේ roots වෙන්නේ 2n minus 2. ඉතාමත්ම ලේසි ඒක. අපි යන් අපේ ඊළඟ අන්තිම topic එකට. ඒ topic එක තමයි vertical displacement of graphs of function of the form y equals ax plus ax squared plus b. මේ vertical displacement එක නම් කලින් එකෙත් කතා කරා. ඔයගලට මතක ඇති අපි y equals x squared කියන graph එක මෙන්න මේ විදිහට ඇඳ. මම කලින් එකෙත් කිව්වා y equals x squared කියන graph එකේ නැත්නම් parabola එක minimum point එකක් තියෙන්නේ. මොකද x squared ගේ coefficient එක positive නිසා ඒ minimum point එක 0,0. ඊළඟට බලන්න x squared plus 3 කියන graph එක plus 3 නේ මෙතන තියෙන්නේ. එහෙනම් 0 0 වල ඉඳන් 3ක් උඩට shift වෙලා graph එක. ඊළඟට බලන්න x squared minus 2 කියන graph එක මෙතන b කියන එක minus 2 නේ. එහෙනම් 0 0 වල ඉඳන් 2ක් පහළට shift වෙලා minus 2 වලට ඇවිල්ලා. එහෙනම් හරිම ලේසි ඕගලන්ට මේ වගේ graph එකක් දුන්නම vertical displacement එක කියන්නේ මෙන්න මෙතන plus b වලින් පෙන්නන දුර පෙන්නන displacement එක y equals x squared plus 3 කිව්වම plus තිබුණොත් අනිවාර්යයෙන්ම උඩට තමයි shift වෙන්නේ. 3 තියෙන හින්දා 3 ගාවට තමයි shift වෙන්නේ. ආයිමත් මෙතනදී y equals x squared minus 2 නේ. minus තියෙන හින්දා පහළට තමයි shift වෙන්නේ. shift වෙන්නේ minus 2 ගාවට. මෙතන displacement එක පහළට, මෙතන displacement එක ඉහළට. ඉහළට උනේ මෙතන plus 3 තියෙන හින්දා මෙතන පහළට උනේ minus 2 තියෙන හින්දා. මං හිතන ඔයගලන්ට ඒකත් පැහැදිලි වුණා කියලා. ඒක හරිම ලේසි. මම මෙතන ලියලා තියෙනවා y equals x squared එක 3 units වලින් vertically upward අපි shift කරොත් y equals x squared plus 3 කියන graph එක ගන්න පුළුවන්. y equals x squared කියන graph එක units දෙකකින් vertically downward shift කරොත් y equals x squared minus 2 කියන graph එක අපිට ගන්න පුළුවන්. එහෙනම් ඒකත් පැහැදිලි කියලා මං හිතනවා. අපේ grade 10 වල graphs පාඩමේ ඔක්කොම topics ටික අපි කතා කරලා ඉවරයි. අපි grade 11 වල graphs lesson එකෙන් හම්බ වෙමු.